බලා මේ ඊයේ ගහගත්තු ෆොටෝස් ටික බලන්න ෆෝන් එක පොඩ්ඩක් දියන්කෝ බං. ඇයි උඹ ඊයේ දාගත්තේ නැද්ද බං? උඹලා එනුත් මාර කරදරේ බං. ආ ආ බලහන්කෝ බලහන්කෝ. ඒ මාර ලස්සනට ෆොටෝස් ටික තියෙනවා නේද බං? උඹ මම ලස්සනට ඉන්න ඉඳ ඉරිසියාවට ෆොටෝ ටික බලන්න දුන්නේ නෑ නේ ෆෝන් එක. My Queen Red Heart, Princess, Glo- බලහන්කෝ ෆොටෝ බලද්දි උඹේ කෑල්ල කෝල් ගන්නවනේ බං මයි ක්වීන් කියලා. මාර කරදරයක් තියෙන්නේ ඈ. මං කට් කරලා දැම්මා හරිද? ඒ කෑල්ල නෙමේ ආදි. මේ මගේ අම්මා බං. අම්මා රටනේ ඉන්නේ බං. අම්මට ෆ්‍රී වෙලාවට තමයි මට කෝල් එකක් ගන්නෙ. ඇයි බං උඹ ඒක කට් කරේ? ඒ සිරාවටම අම්මද බං? අඩෝ මං දන්නේ නැතුව කට් කරේ බං. මට සමාව වෙයන් මලං. උඹ සමාව ඉල්ලන්න ඕනේ නෑ ආදි. උඹ දන්නේ නැතුවනේ කට් කරේ. කොල්ලෝ මේ වගේ අම්මලාට ආදරය කරනවා කියලා අහලා තිබ්බට මං ඇත්තටම දැක්කේ අද බං මලං. සමහර කොල්ලෝ තමන්ගේ කෙල්ලගේ නම්බරේ මයි ක්වීන් කියලා සේව් කරද්දි උඹ උඹේ අම්මා නම්බරේ මයි ක්වීන් කියලා සේව් කරලා. උඹ නම් මාර චරිතයක් මලං. අම්මා අපි මේ ලෝකෙ දැකපු උතුම්ම කෙනා. ඉතින් අම්මා මේ ලෝකෙ වෙන කිසිම කෙනෙක්ට සම කරන්න බෑ.